Welcome to EPAL channel. 200,000 in a month. ලක්ෂ දෙකක් මාසයක් යොදතේ වන් හොයන්න කොහොමද හොයන්න පුළුවන් ප්‍රැක්ටිකල් විදිය මොකද්ද? නැත්නම් ලක්ෂ දෙකක් මාසෙට හොයමු. ඔය ඕන ටයිටල් එකක් ඕන මාතෘකාවක් ගත්තොත් ඔයාට ඒක කොච්චර ප්‍රැක්ටිකල් විදිහට කරන්න පුළුවන්ද කියන එක තමයි මේක කියන්නේ. ඉතින් මීට කලින් ලක්ෂයක් හොයන්න කොහොමද වීඩියෝස් කරලා තියෙනවා. මේ ටයිටල් එකයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ තියෙන ඩොලර් රේට් එකත් එක්ක. ඉතින් ඔයාගේ ඔළුවට ඒක යන්න ඕන මොකද්ද කියලා. හරි. එතකොට මේක දැන් අපි ඩොලර් රේට් එක වැඩි වෙනවනේ කොහොමද අපි ඒ මතේ ඉඳන් කල්පනා කරමුකෝ. හරි. එතකොට පටන් ගන්න කෙනෙක්ට මේකෙන් අයිඩියා එකක් අරන් එයාට එස්ටැබ්ලිෂ් වෙන්න හදාගෙන යන්න පුළුවන් අයිඩියා එකක් තියෙනවා. කරගෙන යන කෙනෙක්ට දැනටත් ඔයා මේක කරන්නේ නැත්නම් මේ විදිහට කරන්නේ නැත්නම් අද ඉඳන් මේ විදිහට කරන්න ඔයාට අනිවාර්යයෙන් මේක අචීව් කරන්න පුළුවන්. හැබැයි මේක ජෙනුයින් කරන්න ඕන, තමට සීමාවක් දාගන්න ඕන, PayPal එක ආරක්ෂා කරගන්න ඕන. ඔන්න ඔය ටික හරියට කරන්න පුළුවන් නම් මේක achievable target එකක් විතර නෙවෙයි මේකෙන් above යන්න පුළුවන්, beyond යන්න පුළුවන් දෙයක්. ඉතින් මේ හැම එකක්ම මම try කරපු දේවල්, මම කරගෙන යන දේවල්, ඒකෙන් මට දෙයක් achieve කරගත්ත නිසා තමයි මම ඒවා හංගන්න නැතුව බෙදාගන්නේ. ඉතින් ඒක හරියට අරගෙන කරන එක තමයි වැදගත් වෙන්නේ. හැබැයි මේකක්වත් try නොකර හැමදාම මම දකිනවා group එකේ අපි PayPal group එකේ තියෙනවා ප්‍රශ්න අහනවා item sell වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ කට්ටියට ඇත්තටම මේවා කියනවා නම් දෙයක් කියන්න වෙන්නේ ඇයි මේවා try කරන්නේ නැත්තේ කියලා. වීඩියෝ 600 ගානක් තියෙනවා. channel එකේ මගේ channel එක විතරයි තව channel තියෙනවා. එතකොට post තියෙන එකක්වත් බලන්න නැතුව ගොඩාක් කට්ටිය කරන්නේ අතලකට හැමදේම හම්බ වෙයි කියලා. එහෙම හම්බ වෙනවනම් මේ ජීවිතේ මීට වඩා මේ ලෝකෙත් මීට වඩා සුන්දර ලෝකයක් වෙනවා. ඉතින් එහෙම නෙවෙයි හරි කටුකයි අපි මේ දේ කරගන්න ඕන. right. මේක අතලට දාගන්න වාට හොඳ පන්නරයක් හම්බුවේ මගේ මේ අත්දැකීමත් එක්ක ඔයාට මේ දේ කරගන්න පුළුවන්. right. මේකත් මම session එකක කරන එකක්. ඒකත් මම බෙදාගන්න හිතුවා. ඉතින් sessions වල කරන ඒවා ගොඩාක් මේ වීඩියෝ ඇතුලේ තියෙනවා. ඉතින් හරියාකාර බලන කෙනෙක්ට ඒ ඔක්කොම ගොනු කරගත්තොත් ඔක්කොම ටික අල්ල ගන්න පුළුවන්. right. impossible හැම කෙනෙක්ටම කියන්න හිතෙන්නේ මොකද කරන්න බෑ අමාරුයි ඒක නිසා අපි රෙප්ලිකා විකුණමු එන්න අපි මේ විකුණමු ස්ක්‍රීන්ෂොට් එකක් දාමු ඔයගේ කතාව තමයි අපිට ඇහෙන්නේ impossible නෑ impossible නෙමෙයි I'm possible මම possible ඔයාට පුළුවන් ඒ වචනේම තියෙනවා ඉතින් ගොඩක් අපි දැකලා තියෙන කෝට් එකක් ඒ කෝට් එක මම මෙතනට ගත්තේ ඒකයි කරන්න බැරි දෙයක් නෑ everything is possible ඔයා possible එහෙනම් ඔයාට මේක කරන්න හැකියි අනිවාර්යෙන් අන්න ඒ මතේ ඉන්න දැනට establish වෙච්ච කෙනෙක් මේක reach කළා නැත්තම් sell වෙන්නේ නැත්තම් මෙන්න මේ දේ බවලුට දාගන්න මේ දේ කරන්න ඔයා නොදැනුවත්වම sales වලඟට එයි. ඔයා focus කරගන්න daily sales. right මේ profit නෙමෙයි. right not profit. sales ගැන හිතන්න. මම හැම වෙලෙම කියන්නේ එකයි. profit ගැන හිතාගෙන sales පැත්තේ දුවන්න යන්න කලින් හිතන්න. මොවාගේ sales. sales ටික හරියට හදා ගන්නවා කියලා දැන්. ඒක sales හදාගෙන traffic හදනවා. ඔය ඔක්කොම ගොනු වෙලා මෙතනට එන්න. දැන් traffic ගැන මම කතා කරන්නේ නැහැ. මම මෙතන figure ගැන කතා කරන නිසා ඔයා focus කරන්න right. මම මෙච්චර sales මම හදන්න ඕන. right මොනවාද sales හදන්නේ කරන්නම් වාලේ කරනවා දැන් ඔයාගෙන් ප්‍රශ්නයක් අහුවොත් ඔයා දවසට sales කීයක් කරනවද $10 $20 $30 $40 ඔයාට දෙන්න උත්තරයක් නැති වෙන්න පුළුවන් average එක කීයද ඒ කියන්නේ දවසකට sales කීයක් කරනවද right එතකොට ඔයාටම හිතේ මේ නම්බර් එක ඔයාගේ ඔළුවේ නැහැ නේද කියලා මේ නම්බර් එක ඔයාගේ ඔළුවේ නැත්තම් ඔයා මේක business එකක් විදිහට success වෙන්න හරි අමාරුයි ඔයා යන්නේ කොහෙද කියලා දන්නේ නැහැ. යන්නේ කොහෙද මල්ලේපොල් වගේ තමයි. ඉතින් ඔයා දන්නේ නැහැ මොන පැත්තටද යන්නේ කියලා. ඔයා හිතන්න ඔයා කොහොමද මේක ප්‍රෝග්‍රස් කරන්නේ මේ ෆිගර්ස් නැතුව, මේ data නැතුව. කිසි දෙයක් කරන්න බෑ. ඔයා කම්පැනි එකක ඉන්නවනම් මම මේ සෙෂන් එක ගන්න උදාහරණයක් කියන්න. කම්පැනි එක ඉන්න වැඩ කරන කෙනෙක් නම් ඔයාගේ බොස් වාගේ ළඟට එන්න කිව්වොත් ඔයා වර්ක් ලෝඩ් එක තියෙන ඔක්කොම ලෝඩ් එක අරන් යන්නේ. ඔයා සමරි එකක් අරන් යන්නේ. A4 කොලේ එකක ලියාගෙන යනවා නැත්නම් ටයිප් කරගෙන ප්‍රසන්ටේෂන් එකක් දින යනවා. ඒකේ තියෙන අන්තර්ගතයේ ඔයා කියනවා right boss මම මෙන්න මේ දවස්වල මේ වගේ වැඩ ටිකක් මේව කරලා තියෙනවා. ඒ දවසේ ඔයා කන්න මේ ගියේ කොහොමද පල්ලෙහාට මේ පෙට්ටි කඩේට ගිහිල්ලා බාලු පාංගයක් කෑවද නැත්නම් මොනහරි බනිස් එකක් කෑවද ඒ වෙයිල්ලාවිල පුටිය වාඩි ගත්ත පුටු ඇද්ද වතුර එකක් බිල වැඩ පටන් ගත්තා ඒ විස්තර වැඩක් නැහැ. පොස්ට් වැඩකුත් නැහැ. ඉතින් අවශ්‍ය කරන ඩීටේල්ස් ටික තියෙන්න ඕනේ. එතකොට ඔයා කරන ඩීටේල්ස් ටික තමයි සමරි තමයි අපි බලා ගන්න ඕනේ. ඉතින් දැන් මාකටර් කෙනෙක් නම් දන්නවා ෆිගර්ස් තමයි පස්සේ දුවන. අපි මෙතනත් දන්න ඕනේ. මොකද ඔයා මාකටර්. මේ බිස්නස් එක ඔයා තමයි මාකටර් වෙන්නේ. ඉතින් මාකටර් දන්න ගන්න ඕන ඔයා ඩේලි සේල්ස් කීයක් කරනවද කියලා. ඩේලි සේල්ස් කියන්නේ ප්‍රොෆිට් නෙමෙයි. අන්න ඒක ඔල්ලුවට දාගන්න. right. හරි. $10 10 20 30 40 කරනවා කියලා හිතන්න. right. දැන් ඔයා ටාගට් කරන්න 10 20 30 40 නෙමෙයි $100ක්. $100ක් ටාගට් කරන්න දවසකට සේල්ස් කරන්න. $100ක් සේල්ස් කරනවා කියන එක ලොකු මේ පුදුමාකාර වෙන්න ප්‍රාතිහාර වෙන්න වැඩ නෙමෙයි. very easy. හරියට හිතන්න $50 item දෙකක් වික්කොත් $100යි. නැත්නම් $5 item 100ක් විකුණන්න ඕන.
500 sorry ඩොලර් 5 item 20ක් විකුණන්න ඕන. right ඉතින් ඔන්න ওই විදිහට හිතුවොත් ඔයාට හිතේ මේක පොඩි නම්බර් එකක් කියලා. මේ ඩොලර් 5 item 100ක් කියලා හිතන්න auction දැම්මොත් මේ මොනවාද දවසකට අපි තුමු 20ක් run කරගන්න පුළුවන් වුණා කියන හොඳ establish වෙලා කෙනෙක්ට easily 100 achieve කරන්න පුළුවන්. මේ 100 කියන්නේ profit එක නෙමෙයි. අන්න එතන තමයි කට්ටිය වරද්දගන්නේ. right 100 කියන්නේ profit එක නෙමෙයි නම් average එක තියාගන්න 100 කියන එක. දැන් මේ 100 කියන එක daily sales 100 දෙන්නේ නැහැ. එහෙම එනවනම් හොඳයි. එහෙම එන්නේ නැහැ ඇත්තටම. right එතකොට ඒක unless it's a good store good high end store නම් ඔකට වඩා ඇයි හරි මම කියන්නේ practical දෙයක්. ඒ කියන්නේ account එක බේරගෙන PayPal එක බේරගෙන establish වෙලා කරගෙන යන්න පුළුවන් දෙයක් හැමදාටම. ඔය මගේ මේ මොනවාද මගේ වීඩියෝ එකක් තිබ්බා ඩොලර් 8000 9000 හොයලා තියෙනවා මේ sales කරලා තියෙනවා දවස් 60කට කියලා. අන්න ඒකෙත් මේ විදිහට try කරලා තියෙන. ඒක නම් ටිකක් එහාට ගිහිල්ලා කරලා තියෙනවා. මොකද ඒක ටිකක් පරණ නිසා. right දැන් මේක අපි හිතමු අපි මාස අවුරුද්දක මාස 6 අවුරුද්දෙක කෙනෙක් නම් මෙන්න මේක පොඩ්ඩක් ගන්න පුළුවන්. හරි. $100 average කරනවා කියන්නේ හැමදාම 100ක් එන්නේ නැහැ. එක දවසක් 100ක් එනවා, 99ක් එනවා, ඩොලර් 50ක් එනවා, 60ක් එනවා, 300 එනවා, 400 එනවා, 500 එනවා, 100 එනවා ඔන්න ඔය වගේ ගිහිල්ලා හැබැයි 100 ඇතුළේ ඉන්නවා. average එක 100 කරගන්න ඕන. average එක 100 කරගන්නවා කියන මම එකට යන්න මොනවද? ඔයා daily sales run කරවන්න ඔයාගේ ඔළුවට යනවා. ඔයා මොනවාද auction run කරනවා. ඔයා මොනවාද item search කරනවා, research කරනවා, අලුත් products හොයනවා, හැම එකක්ම කරනවා. ඔයාගේ ඇඟට ඇවිල්ලා ඉවරයි ඒක. ඔයා හිතන target එක ඇඟට දාගත්තොත් අනිවාර්යයෙන් ඒ සම්බන්ධයෙන් කැප වෙන්න ඕනේ. මේ කැප වෙන්නේ ඔයා වෙනුවෙන්. ඔයා වෙන කවුරුත් වෙනුවෙන් නෙමෙයි කැප වෙන්නේ. ඉතින් මේක ඔයා කැප වෙන්නේ නැත්තම් කාටවත් ඇඟිල්ල දික් කරලා වැඩකුත් නැහැ. ඔයා item නැහැ කී සොවින් තැවි ඉන්න මේ විඳලා වැඩකුත් නැහැ. ඔයා ඒක හොයන්න ඕන. මේක ඇඟට ඉන්න නැති එක තමයි හැමෝගෙම ප්‍රශ්නේ. right හිතන්න ලෝකේ උඩට ගිය කට්ටිය උඩ හොඳ දේවල් ඇචීව් කරපු කට්ටිය තමන් වෙනුවෙන් තමන් වැය වෙනවා. තමන් වෙනුවෙන් කැප වෙනවා ගොඩක්. ඉතින් ඒ කැපවීම තමයි ඊගොල්ලෝ බලන් ඉන්නේ අනේ මේක නෑ අරක නෑ කියලා කැප වෙනවා. කැප වෙනවා. ඒ කියන්නේ එක්ස්ට්‍රා අවර්ස් කරලා කැප වෙනවා. අන්නේ කැපවීම වලට තියනවද කියලා ආයෙ අහන්න. අපේ බහුතරයකට තියෙන කැපවීම නෑ. කාගේ හරි දෙයක් කොපි කරගෙන රෙප්ලිකා එකක් දාලා රයිට් මම eBay seller කෙනෙක් කියන එක විතරයි තියෙන්නේ. ඒව නෙමෙයි eBay sellers කියන්නේ. මේක long term කරනවා genuine කරනවා වාට මේක මෙන්න මේ process එකට කරගන්න ඕන. ඔයාට ඔලුවට යයි. මේකේ ලොකු දෙයක් නෙමෙයි මේ magical figures වත් magical rocket science නෙමෙයි. බොහොම simple theory. මේක ඔලුවටයි ඇඟටයි දාගන්න තරයි ඕන. you need to push you. ඔයාට ඔයාව push කරන්න ඕන. වෙන කවුරුත් ඔයාව push කරන්නේ නැහැ. ඔයා ගෙදර කට්ටිය එන්නේ නැහැ කවුරුත් එන්නේ නැහැ. ඔයා දැනගන්න ඕන right. 100 is the number. 100 තමයි average එක දවසට මම මේක කොහොම හරි කරනවා. ඕක දාගෙන කරන්න මාස 2 3 4 යනකොට ඔයාට නොදැනුවත්වම 100 above යයි. 100 below යයි. හැබැයි 100 ඇතුළේ ඉඳි. 100 ඇතුළේ ඉන්නවා කියන්නේ මොකක්ද? 100 එක 100 කියන figure එකට ඔයා ලං වෙනවා කියන්නේ ඔයාගේ sales උඩටම යනවා කියන එක. right. 100 into 30 days ගත්තොත් ඩොලර් 3000ක් ඔයා sales කරලා. 3000ට වඩා කරන කට්ටිය උනතරම් ඉන්නවා. මම කියන්නේ ඒගොල්ලන්ට කියලා. මම කියන්නේ මේක genuine long term කරන්න මම හැම වෙලේම focus කරන්නේ පටන් අරගෙන beginning level එකකින් උඩට යන්න ඉන්න කට්ටිය. establish කට්ටියට කරන්න පුළුවන්. අතරමංගල ඉන කට්ටිය ඇති අනිවාර්යයෙන්. හරි. $100 into 30 කියන්නේ $3000. ඩොලර් 3000ක්. right. 3000න් අපි භාගය ගමු 1500. අපි ගොඩාක් කට්ටිය කියන්නේ ඔය දැන් කල මට 150 profit. එහෙම. හැම එකටම 150 profit තියෙනවා නම් ඒක ඇත්තටම miracle එකක්. එහෙමනම් වෙන්න ගොඩාක් අපහසුයි. right. අපි 1500ක් කියලා හිතමු. මේකේ 500 අමතක කළා දාන්න. ඩොලර් 1000 කියන එක ફોකස් කරගන්න. දැන් ඔයා හිතන්න ඩොලර් 3000ක බිස්නස් කරන එකේ භාගයක් 1500 500 අමතක කළා දැම්මොත් ඩොලර් 1000ක් කියන තැන ඔයා ඉන්නවා ඒ වගේ profit එක. මේ ඩොලර් 1000 දවස් 30කින් ඒවා හෙව්වේ. right. එතකොට දවසට ඩොලර්ස් කීයද කියලා තියෙන්නේ? ඩොලර් 10යි. ඩොලර් 10ක් වට දවසට කරන්න බෑද? අනිවාර්යෙන් කරන්න පුළුවන්. ඒ ඩොලර් 10 කියන profit එක. ඒක අන්න mix කරගන්න එපා. ඩොලර් 30ක් කරනවා දවසට business එක sale එක. හැබැයි ඔයා end of the month ඔයාට ඩොලර් 10 profit එකක් හොයන්න ඕන වෙලා තියෙන දවසට. ඉතින් අපි හිතන්න ඩොලර් 10ක profit එකක් හොයන්න බෑද? very easily පුළුවන්. ඒකට කැපවීමයි මහන්සිය තමයි අවශ්‍ය වෙන්නේ. හැබැයි ඔයාගේ item වල මේ විවිධත්වයක් තියෙන්න ඕන. ඒකාකාරී නොවෙන්න ඕන. අලුත් item නැවත එනවා. අලුත් item එන්න ඕන. ඊට අමතරව auction කියන දේ රන් වෙන්න. auction කියන්නේ තමයි ඒක තමයි ඇත්තටම බෙහෙත. මේ බෙහෙත හරියාකාරව ගන්න කෙනා දිනනවා. මේ බෙහෙත ගන්න කට්ටිය දන්නවනේ කොහොමද කියලා. ඉතින් auction තමයි ජීවනාලය වෙන්නේ. ඒක කරගන්න. ඉතින් මේ 1000 කියන එක ඔයාට achievable. non achievable නෑ. very easily achieve කරන්න පුළුවන්. ඒක හිතන්න 10යි යන්නේ දවසට profit එක හොයන්න. හැබැයි profit එක 10 හොයනවා කියලා පටන් ගත්තොත් මේක කරන්න වෙන්නේ නැහැ. දවසට $100ක item sale එකක් කරනවා කියලා හිතන්න. අන්න ඒක හරිම ලේසියෙන් කරගන්න පුළුවන්.
හැබැයි ඔයාලා අද මේ වීඩියෝ එක බලලා හෙට කරන්න බෑ. ඔයා මේකට ප්‍රෝග්‍රස් වෙන්න, පුරුදු වෙන්න, ඔයාව ඩෙවලොප් කරන්න, ඔයාව ප්‍රිපෙයාර් කරන්න. අන්න එතකොට තමයි ඔයාලට තේරෙන්නේ රයිට් මම මේ බිස්නස් එකට ඇටච් වෙනවා කියලා. මේක වෙනවා කියලා. මොකද ඔයා දෙයක් දෙන්නේ, ඔයා බිස්නස් එකට දෙයක් දෙනවා, දෙයක් ගන්න. අන්න එතකොට. නැත්තම් අර කලින් කිව්වා වගේ කොපි කර කර එහෙම ඉන්නවා කියන මේක ඇඟට යන්නේ නැහැ, මුකුත් වෙන්නේ නැහැ. ඔයා හැම පිටින්ම ඩමි එකක් තමයි වෙන්නේ. රයිට්. එතකොට දැන් තියෙන ඩොලර් රේට් එකත් එක්ක අපි 200 කියලා හිතුවොත් ලක්ෂ 2යි. ඉතින් ලක්ෂ 2ක් අචීව් කරනවා කියන එක ඇත්තටම මේ රොකට් සයන්ස් එකක් නෙමෙයි, හරියට කරනවා මේ බිස්නස් එක ඇතුලේ. ඔයා හරියට ගාන බෙදාගෙන බලන්න. ඔයා නිකන් දැන් ෂීට් එකක් හදන්න, මේ එක්සල් ෂීට් එක. ඊට පස්සේ හදලා බලන්න ගිය මාසේ සේල්ස් කොහොමද ආපු කියලා ඇවරේජ් එක බලන්න. ඔයාට සේල්ස් ස්ටඩි කරන්න ඔක්කොම ටූල්ස් ටික තියෙනවා ළඟ. ඔක්කොම දැනුම තියෙනවා, මේක කරන්න දෙයකයි තියෙන්නේ. දැන් මේ හතරවෙනි මාසේ යන ගිය මාස 3ට මේ අවුරුද්දේ බලන්න ඇවරේජ් කීයද ඇවිල්ලා තියෙන්නේ. කොහෙද වගේ සේල්ස් ලැක් වෙන්නේ මොකද්ද? මොන දවසට සේල්ස් වැඩි වෙන්නේ, මොන දවසට සේල්ස් අඩු වෙන්නේ. ඇයි ඒ? ඔයා ඔක්ෂන් රන් කරන්නේ පැටර්න් එක වැරදිද? ගොඩක් කටි ස්ට්‍රැටජිස් මොකක්ද කියලා මම අහනවානේ. ස්ට්‍රැටජි එක තමයි ඕගොල්ලෝ හොයාගන්න ස්ට්‍රැටජි එක. ඒ ස්ට්‍රැටජි එකට අවශ්‍ය කරන ඩීටේල්ස් ඔයාගෙම ළඟම තමයි තියෙන්නේ. ඒ ඩීටේල්ස් ඔයා හොයන්න නැතිකමයි තියෙන්නේ. මගේ කියලා මගේ මේ රොකට් සයන්ස් මැජික් ස්ට්‍රැටජි ගන්න නැහැ. මම වැඩ කරන පිළිවෙල තියෙන. ඉතින් ඉස්සරහට මම ගොඩක් මගේ ස්ටෝර් එකේ ඇතුළේ තියෙනවත් එක මම බෙදා ගන්න ඉන්නවා. මොකද එතකොට තව එහාට යන්න පුළුවන් නිසා. මොකද ප්‍රසන්ටේෂන්ස් ස්ක්‍රිප්ටඩ් ප්‍රසන්ටේෂන්ස් කරනවට වඩා මගේ ප්‍රැක්ටිකලි මම කරන දේවල් මම බෙදා ගන්න හරි කැමතියි. ඉතින් ඒකෙන් තව දෙයක් ගන්න පුළුවන්. මොකද ස්ටෝර් එකක් බලලා ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒවත් මම බෙදා ගන්න. මොකද මම තව ස්ටෙප් එකක් ඉස්සරහට තියන්නේ එකයි. මෙච්චර වීඩියෝ 600ක් කරලා තව දේවල් දෙන්න හදන්නේ එකයි. ඉතින් ඒව අරගෙන ඔයා අනිවාර්යයෙන්ම ඩෙවලොප් වෙන්න ගන්න පුළුවන් දේ හැමදේම ගන්න. මේ ඔක්කොම නොමිලේ තියෙන නිසා. ඉතින් ඒකට වැදගත්කමක් දෙන්න ඕගොල්ලෝ ළඟ අත ළඟ තියෙන නිසා. right, you need to be parallel to your target. ඔයා හැම වෙලේම එක parallel විදියට යනවා ඔයාගේ target එකත් එක්ක. වැඩි ටාගට් achieve කරනවා කියලා මේ හිතන්න යන්න එපා. 100 තියාගන්න. දැන් මම තව පොඩි උදාහරණයක් දෙන්න සෙෂන් වල කියනවා වගේ. ඔයා ලක්ෂ 2ක් කියලා යනවනේ. right, ඒ කියන්නේ අපි හිතමු මේකේ ඩොලර් මේ මොනවාද 100 කියලා ටාගට් එකට යනවා කියලා හිතන්නකෝ. ඔයා 50න් නවතිනවා. 50 කියන්නේ මේකෙන් භාගය. ඒ කියන්නේ ඩොලර් 500ක්. ඩොලර් 500ක් කියන්නේ almost 100,000 කියලා 200 ගන්න තිබ්බොත් 100,000. ඉතින් ලක්ෂයක් හොයාගන්න පුළුවන්. අපි 50 නෙමෙයි 30 කියලා හිතන්න. 30 into 30 900 වලින් භාගයක් බලමු 450. ඉතින් ඒත් ඔයා ඒ සීමාව ඇතුළේ පොඩ්ඩක් එහාට මෙහාට යන්න ඉන්නවා. ඉතින් ඒක හිතන්න හැම වෙලේම සේල් එක හිතන්න කොහොමද කියලා. කියන 100 කියන නම්බර් එක ඇතුළේ ඉන්න. ඒකෙන් උඩට පල්ලෙහාට යන්න යටටම යන්න නැතුව. ඉතින් මේක ටාගට් එක දාගන්නවා කියලා ඇඟට දාගන්නවා කියලා අනිවාර්යයෙන්ම ඉදිරියට යන්න පුළුවන් කියන එක තමයි. ඒක ඔයා කොච්චර ඔයා මහන්සි වෙනවද කියන එක ඔයා තමයි තීරණය කරන්නේ. ඒ රිසර්ච් දකිද්දි ඔයාටම තමයි සතුටු වෙන්නේ. එතකොට ඔයාට හිතේ රයිට් ඊළඟ මාසේ මම තව ටාගට් එකක් දාන්න. ඊළඟ මාසේ දාගන්න. එතකොට මේ පහුගිය මාස 3 මේ අවුරුද්ද ඇතුළත ඉතිරි මාස 3 බලන්න. ඔයා ගිහිල්ලා අඩුම ගානේ අගෝස්තු වල හිතලා මේ වීඩියෝ එක බලන කෙනෙක් අගෝස්තු මාසේ ඉඳලා ආයි පස්සට එන්නකො මේ වීඩියෝ එක ආයි බලන්න. එතකොට හිතන්නවා ග්‍රෝ වෙලාද කියලා. අන්න එහෙමයි. කවදාකවත් දවසෙන් සතියෙන් ඔයා ග්‍රෝ වෙන්නේ නැහැ. මාස දෙකක් තුනක් කල් දෙන්න ඕන ග්‍රෝ වෙන්න. අන්න එතකොට තමයි ඔයාට පේන්න ගන්න මොනවද කියලා. ඉතින් ඔය ඔළුවෙන් ප්‍රොෆිට් කියන එක මුලින්ම අයින් කරගන්න. සේල් කියන එක දාගන්න. ඔයා ග්‍රෝ වෙන්නේ කොහොමද කියලා. මම ට්‍රැෆික් ගැන කතා කරන්නේ නැත් එක ට්‍රැෆික් හදන්නේ ඕන විදිහට කියලා තියෙනවනේ. දැන් මේ ફોකස් කරගන්න මේ වීඩියෝ එකේ සේල්. මගේ සේල් කීයද? එතකොට මේ ඩොලර් 3000 කියන්නේ ඔයාගේ ප්‍රොෆිට් නෙමෙයි සේල් එක. ඒකෙන් ඔයා දැනගන්න ඔයාගේ percentage එක කීයද කියලා. අන්න එතනයි වැදගත් වෙන්නේ. percentage එක හරියට ටාගට් කරගන්න. ඔයාට පුළුවන් ඔයාගේ ස්ටෝර් එක හොඳ තැනකට ගන්න. අනිත් දේ තමයි මේ හැම එකක්ම ඇතුලේ තියෙන්නේ. PayPal එක ලිමිටේෂන් එකෙන් බේර ගන්න ටාගට් එකක් තමයි මම දුන්නේ. ඉතින් අනේට ඒ ටාගට්ස් වලට වැඩ කරන්න, ඒ ටාගට්ස් වලට වැඩ කරනවා ඔයාට achieve කරන එක නම් ලොකු දෙයක් නෙමෙයි. හැබැයි සිංහලෙන්ම කියනවා වගේ කට්ට කෑ යුතුයමයි. කට්ට කන්න නැති තැන අනිවාර්යයෙන්ම අපි කියනවා වගේ ඒකට කියන්නකොද පට්පට් සූරසේන ට්‍රික්ස් තමයි තියෙන්නේ. right, ඉතින් පට්පට් සූරසේන ට්‍රික් කරන්නේ නැතුව genuine විදිහට වැඩ කරන්න. right, make up your mind, be genuine, target and plan and execute. හරියට ඔයාගේ ඔළුව හදාගන්න, genuine වෙන්න, target එක තියාගන්න, plan කරන්න, ඔක achieve කරන්න පුළුවන්. ඒක achieve කරන්න ඔයාට පස්සෙන් ගගහ පන්නන්නත් ඕන ඔයාමයි. නැත වෙන කවුරුත් නෙමෙයි. right, alright, හොඳට හිතලා බලලා තීරණය කරලා හරියාකාර මේක උඩට ගන්න. ඔයාට 200,000 නෙමෙයි ඊට එහාටත් යන්න පුළුවන්. හැබැයි PayPal එකත් පරිස්සම් කරගෙන යන්න ඕන. right, මේකේ දැන් ඔළුවට හිතන්න එපා මොනවද විකුණන්නේ මොනවද දාන්නේ කියලා. ටාගට් එක දාගත්තට පස්සේ ඕන තරම් items හොයාගන්න knowledge එක මේ channel එකේ තියෙනවා. items try playlist එක බලන්න. ePal hub eකට ගිහිල්ලා ePal research කියලා hashtag එක ගාලා search කරන්න ඕන තරම් item තියෙනවා. මේ patterns තියෙනවා. ඉතින් ඒ වලින් ඕන තරම් item අරගෙන ඔයාට
මේක කරගෙන යන්න පුළුවන්. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙනද කියලා හොඳ ජවයකින් පටන් ගන්න අදම පටන් ගන්න අදම plan කරන් පටන් ගන්න. අද ගත්ත මේ item දාන නෙමෙයි ඔයා sheet එකක් හදාන්න plan කරනවා. මේක මොකද්ද? මේක sell කරන්න කොහොමද? මොකද්ද profit margin හැම එකක්ම. ඔයා මේකේ අර A to Z අපි නිකන් A to Z drop shipping හැමදේම තියෙනවා කියලා videos තියෙනවානේ. right A to Z තියෙන්න කියලා PDF දෙනවනේ. ඒවල ඇත්තටම A to Z ද තියෙන්නේ නැහැ. ඒවල තියෙන්නේ ගොඩක් ඒවල තියෙන්නේ basics. මේකට enter වෙන විදිහ. ඉතින් A to Z නෙමෙයි එතකොට ඒක කියන්න ඕන. A to B A to B තියෙන මේ කියලා තමයි කියන්න ඕනේ. ඉතින් හැම දෙයක් ගැනම අපි හැම වෙලේම අලුතෙන් හිතන්න ඕන, අලුත් වෙන්න ඕනේ. ඉතින් මේවල අපි වාහනයක් ගත්ත කියලා අපි ඒකේ මෙකැනිසම් එක අපි දැනගෙන හිටියේ නැත්නම් අපිට මේ කියන්නේ බේසික් මෙකැනිසම් එක දන්නේ නැත්නම් අපි පාරක හිටියොත් අපි දන්නේ නැහැ. දැන් කෝල් එකක් දීලා රෝඩ් සයිඩ් ඇසෙසන්ට් එක කියනවනම් අපි කියන්නේ නා රයිට් මේකේ මොකද්ද වෙලා තියෙන්නේ. රෝදේ පැච් එකක් ගිහිල්ලාද කියලා කියන්න හැකියාව තියෙන්න ඕනේ. අන්න ඒ වගේ තමයි ඉතින් හැම දෙයක් ගැනම දැනගන්නවා මෙකැනිසම් එක දන්නේ නැතුණා මෙකැනිසම් වැඩ කරන විදිහ දැනගන්න. මේ මෙකැනිසම් වැඩ කරන්නේ ඔයාගේම account එක කියලාත් මතක කරන්න එපා. right එතන දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. Please channel එක ඊපල් hub. ඒක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම තු කියලා දැනුම් වර්ධගෙන ඉදිරියටම යන්න ඔබට ජය ජය. And all the very best. Bring model Sri Lanka. Happy selling.